බැලුනේ. අද අපි බලමු කොහොමද සරලව හින්ජස් හදාගන්නේ කියලා. අන්න ඔහොමයි අපි ලැප්ටොප් වල හින්ජස් හදන්නේ. ඉතින් සමහර කට්ටිය හදනකොට චුට්ටක් කැඩෙනවා. මේ ක්‍රමය දැම්මහම මේ ක්‍රමයට කරාම ලැප් එකේ හින්ජස් හොඳට තියෙනවා. කිසිම ප්‍රශ්න නැහැ. රිටර්න් එන්නේ ඇන ගලවන්න පුළුවන්. ඇන ආයි දාන්න පුළුවන්. ඔරිජිනල් එනවා වගේ තියෙනවා. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එක වටිනවා කියලා. අලුත් වීඩියෝ එකකින් හම්බෙමු අපි. බයි.